ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මధుව එඩියුකේෂන් අපේ YouTube නාලිකාව වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. වීඩියෝ එක පටන් ගන්න කලින් channel එකට අලුත් අය මෙවැනි අප්ඩේට් සම්බන්ධව එඩියුකේෂන් සම්බන්ධ වීඩියෝස් දිගින් දිගටම බැලීමට අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe බටන් එක ක්ලික් කරලා channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. අද අපි කතා කරන්නේ අශ්ව සුමල් අප්‍රේල් මාසයේ මුදල් සම්බන්ධයෙන් ගොඩක් අය අහලා තිබ්බා. කවද්ද මේ මුදල් ලබා ගන්න පුළුවන් වෙන්නේ? මේ සැරේවත් කලින් ලැබෙයිද? මොකද අවුරුද්දට ගොඩක් අයට වැඩ ගොඩක් කරන්න තියෙනවා. ඒ හින්දා මුදල් ලැබුණොත් ගොඩක් හොඳයි කියලා ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා කවද්ද ලැබෙන්නේ කියලා. ඔන්න ඔයාලට සුබදායක ආරංචියක් ඇවිල්ලා තියෙනවා. අශ්ව අප්‍රේල් මාසයේ මුදල් ඔයාලට පස් වෙනිදාට කලින්, ඒ කියන්නේ පළවෙනිදා පස් වෙනිදා අතර මුදල් ලබා දෙන්න try එකක් දෙනවා කියලා නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් දැනුවත් කරන්න තමයි අද වීඩියෝ එක ගෙන ආවේ. ඔයාලට ගොඩක් දුරට පළවෙනිදා පස් වෙනිදා ගොඩක් දුරට 10 වෙනිදාට කලින් ඔයාලට මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. අපි බලමු මේ මාසේ තව දවස් කිහිපයක් යනකොට මේක නිවැරදි වශයෙන්ම ස්ථිර කරයිද ඒ දවසේදී ලැබෙයිද කියලා කියන විදිහට අපි බලමු. මේ සම්බන්ධයෙන් ඔයාලට අප්ඩේට් එකක් දෙන්න තමයි අද වීඩියෝ එක ගෙන ආවේ. මං හිතන්නේ ඔයාලට වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් යට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අනිත් අය දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වීඩියෝස් ඉස්සරහට බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් ක්ලික් කරලා තියාගන්න. එතකොට තමයි ඔයාලගේ අලුතෙන් දාන වීඩියෝස් ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙන නිසා අපි වෙන අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.